DMI channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද හරියටම 2x2 Rubik cube එකක් හදාගන්න විදිය. දැන් ඒක අපි බලමු. දැන් මේකේ අපි මුලින්ම එක පාටක් තෝරගෙන මේ හරියටම මේ එක ලේයර් එක සම්පූර්ණයෙන් හදාගන්න ඕනේ. දැන් මම මුලින්ම එක පාටක් හැදිලා තියෙන එකක් ගන්නවා. දැන් මෙතන සුදුයි කොළයි රතුයි තියෙනවා. අපිට මෙතනට ඕනේ සුදුයි රතුයි නිලුයි. දැන් ඒක අවිල්ලා මේ පල්ලෙහා තියෙන එක අපි ඕන තැනට ගෙනල්ලා ඒක පල්ලෙහාට දාන්න ඕනේ. එතකොට මෙහෙම දැන් අපි මේ පැත්තෙන් වෙල්ලුවොත් මෙහෙම එකයි. ඒක වට දෙකක් මේ පැත්තට කරකවලා උඩට. ඊපස්සේ අපි ඒක හරි තැනට ගෙනල්ලා විරුද්ධ පැත්තට කරකවනවා. පල්ලෙහාට ගෙනල්ලා තිබ්බ තැනටම ගෙනල්ලා උඩට ගෙනියනවා. දැන් අපිට මෙතනට ඕනේ සුදුයි නිලුයි තැඹිලි තියෙන එක. ඒකත් එතනට ගෙනල්ලා විරුද්ධ පැත්තට කරකවනවා. පල්ලෙහාට ගෙනල්ලා තිබ්බ තැනටම ගෙනල්ලා උඩට ගෙනියනවා. දැන් අන්තිම එකත් අපි මේ විදිහටම විරුද්ධ පැත්තට කරකවනවා. පල්ලෙහාට ගෙනල්ලා තිබ්බ තැනටම ගෙනල්ලා උඩට ගෙනියනවා. දැන් එක ලේයර් එකක් හරි. දැන් අපි මේකට මේ අපිට 3x3 එක වගේ ඔක්කොම සිස්ටම් ඕන වෙන්නේත් නැහැ. දැන් අපි මේකේ අපිට කෝනස් හදන හරි තැනට ගේන එකයි කෝනස් ටික හදාගන්න එකයි විතරයි ඕනේ. අපි මුලින්ම බලමු. දැන් අපිට මෙතනට ඕනේ මේ කොළයි තැඹිලි මේ කහයි තියෙන එක. අපි ඒක කරකවල බලමු. මේක වැරදි. මේක හරි. දැන් අපි ඉතුරු ටික හැදිලාද කියලා බලනවා. මේකත් නෑ, මේකත් නෑ, මේකත් නෑ. එහෙනම් අපි දැන් මේ කෝනස් හදාගන්න සිස්ටම් එක කරන්න ඕනේ. ඒක වම් අත පැත්තේ උඩට ගෙනියනවා. එකක් මේ කරකවනවා. ආයි දකුණු අත පැත්තේ උඩට ගෙනියනවා. ආයි ඒක ආපස්සට ගෙනල්ලා මේක පල්ලෙහාට දානවා. ආයි මේක ආපස්සට ගෙනල්ලා මේකත් පල්ලෙහාට දාලා මේක එක වටයක් මේ පැත්තට කරකවනවා. දැන් ආයි බලනවා හැදිලාද කියලා. මේකත් හැදිලා නැහැ. මේකත් හැදිලා නැහැ. මේකත් හැදිලා නැහැ. අපි ආයි කරන්න ඕනේ. වම් අත පැත්තේ උඩට දානවා. එක වටයක් කරකවනවා. දකුණු අත පැත්තේ උඩට දානවා. මේ පැත්තට කරකවනවා. ඊට පස්සේ මේක පල්ලෙහාට ගෙනල්ලා ඒකත් ආයි මේ පැත්තටම කරකවලා පල්ලෙහාට ගෙනල්ලා එක වටයක් මේ පැත්තට කරකවනවා. දැන් අපි බලනවා මේකත් හරි මේකත් හරි මේකත් හරි. දැන් මගේ දෙකක් හැදිලා ඇවිල්ලා. දැන් සමහර අයගේ කෝනස් එක හරි තැනට ගෙද්දි කෝනස් දෙකක් විතරක් හරි තැනට ඇවිල්ලා දෙකක් වැරදියට එනවා. එතකොට ඔයගොල්ලෝ වැරදියට ආපු තැනක් තියලා ඒ සිස්ටම් එක කරන්න. දැන් අපි අවසාන සිස්ටම් එක කරන්න ඕනේ. මේකේ දැන් මගේ දෙකක් හැදුනා. එකක් හැදුනා නම් හැදිච්ච එක වම් අත පැත්තේ තියාගෙන කරන්න ඕනේ. මේ දෙකක් හැදිච්ච හින්දා ඒකත් ඒ විදිහටම තමයි. දැන් දෙකක් හැදුනොත් අපිට මේ එක දෙසරයක් කරාම හැදෙනවා. සමහරලාට එක සැරයක් කරත් හැදෙනවා. දැන් එහෙනම් අපි බලමු. මේ දැන් මේකට ඕනේ මේ හැදිච්ච දෙක වම් අත පැත්තේ තියාගෙන මේ හැදිච්ච නැති පැත්ත එකක් දකුණු ඒ කියන්නේ දකුණු අත පැත්තේ මේක තියෙන එකක් උඩට වට දෙකක් කරකවලා පල්ලෙහාට ආයි එකක් පිටිපස්සට ගෙනල්ලා මේකත් උඩට ගෙනල්ලා ඒක තිබ්බතැනම ගෙනල්ලා පල්ලෙහාට ගෙනවා. දැන් මේ වම් අත පැත්ත එකත් උඩට ගෙනියලා වට දෙකක් කරකවනවා පල්ලෙහාට ගෙනල්ලා ආයි එක වටයක් කරකවනවා මේක උඩට ගෙනියලා ආයි එක වටයක් කරකවනවා. එතකොට මෙතන හරියට හැදෙනවා. ඊපස්සේ මේක පල්ලෙහාට ගෙනවා. එහෙනම් අපි ආයේ සිස්ටම් එක හදන්න ඕනේ. දකුණු අත පැත්ත එක උඩට ගෙනියනවා වට දෙකක් කරකවනවා පල්ලෙහාට ගේනවා ආපස්සට එකක් ගෙනල්ලා මේක උඩට ගෙනියලා ආයි පිටිපස්සට අරන් ඇවිල්ලා ඒක පල්ලෙහාට දානවා. එතකොට ඔක්කොම කැඩලා තියෙන්නේ. දැන් අපි ආයි වම් අත පැත්තෙක් කරනවා. වම් අත පැත්තේ උඩට ගෙනියනවා වට දෙකක් කරකවනවා ඒක පල්ලෙහාට ගෙනල්ලා එක වටයක් කරකවනවා වම් අත පැත්තේ උඩට ගෙනියලා එක වටයක් කරකවලා ඒක පල්ලෙහාට ගෙනවා. දැන් මේ මම ඔයගලන්ට කියලා දුන්නා හරියටම 2x2 Rubik cube එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි ආයි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.